අචින්තය වාට වාගේ හඬ අහසින් එහා ගිය ලස්සන ටෝන් එකක් තියෙන හඬක් තමයි වාට තියෙන්නේ. Very nice. වාගේ ගීතයට අපි ටර්න් කරන්නක හේතුවක් වාට සිංග් කරන්න පුළුවන්. අනිත් එක වාට ලස්සන හරි මේ ඒ කියන්නේ වා නිකන් හරි සූදින් නිකන් බාඩි වෙලා ඇස් දෙක පියාගෙන අහන් ඉන්න ඉන්න જાතිය වාට හෝන් එකක් තමයි වාට තියෙන්නේ. ඔයාගේ පිචින් ටිකක් හදන්න තියෙනවා. හරිද? හැබැයි ඒක හදන්න පුළුවන්. ඉතින් අපි කියනවා අපිත් එක්ක ඉස්සරහට යමු හොඳට වර්ක් කරගෙන. ඔය ගීතේ කියන කෙනත් ඉන්නවනේ මෙතන. අපි යාගෙන තාල බලමු. පොඩි අයිඩියා එකක්. ඒක තමයි ඩුවට් එකක් කි. ඩුවට්. මයි හුරේෂයි. එහෙනම් කියන එක්කෙනෙක්. එක්කෙනෙක් ඉන්නේ. යාය දෙකම සිං කරා ඒත්. ඒකත් ලේසි නෑ. යා ලේසි නෑ. මොකද ඔයාගේ හනත් එක ගත්තාම වාට කියන්නේ සෑහෙන හයි සින් කරන්න පුළුවන්. right? ඒ එහෙම හයි සින් කරත් ඒ ටෝන් එක අහන් ඉන්න සමාජලට ෆීමේල්ස් ඉන්නවා ගොඩාක් හයි සින් කරන අහන් ඉන්න අමාරුයි. හරි. හැබැයි වාගේ ඒ හයි සින් කරාට ඒ ටෝනල් ක්වොලිටි එක හරි ලස්සනයි. right? වාගේ ලෝ රෙජිස්ටර් එකේ තමයි තියෙන්නේ හදන්න. මේ අපි ඒ ටික හදාගමු. So welcome to the team. Welcome to the team. Thank you.